හොඳයි අයිබෝන් කියලා පිළිගන්න ඕගොල්ලෝ හැමෝම සයිකෙට් TV YouTube නාලිකාවට. ඉතින් අපි මේ ගෙනෙන වීඩියෝ සීරීස් එකකින් බලාපොරොත්තු වෙන්නේ ඕගොල්ලන්ට Microsoft Excel ගැන යම් දැනුමක් ලබා දෙන්න. ඉතින් Microsoft Excel කියන්නේ ඉලෙක්ට්‍රොනික ස්ප්‍රෙඩ්ෂීට් එකක්. මේක නිෂ්පාදනය කරන්නේ Microsoft Corporation එකකින්. මේක තමයි දැන්ට අපි අතරේ භාවිත වන ජනප්‍රියම ස්ප්‍රෙඩ්ෂීට් software එක. ඉතින් වෙනත් සමාගම් විසින් වෙනත් නම් වලින් හදන මේ විදිහටම ඉලෙක්ට්‍රොනික ස්ප්‍රෙඩ්ෂීට්ස් නිර්මාණය කරලා තියෙනවා. ඉතින් යම් වෙනස්කම් තියෙන්න පුළුවන්. වගේම Excel වලත් versions වල යම් වෙනස්කම් තියෙන්න පුළුවන්. ඉතින් ඉස්සෙල්ලාම අපි බලමු මොකද්ද මේ Excel භාවිතාවෙන් තියෙන වාසි කියලා. අපි බලමු ඔයාලට කියනවා මම නිර්මාණය කරපු වගුවක් තියෙනවා යම් ළමයි කීප දෙනෙක්ගේ දත්ත සහය මත පදනම් වෙලා පගත තොරතුරු ආශ්‍රිත වගුවක්. ඉතින් මෙතන ළමයි 10 දෙනෙක්ගේ ඒගොල්ලන්ගේ ස්ටුඩන්ට් නම්බර්ස් එක විෂයන්ට ගත්ත ලකුණු මුළු ලකුණු ඇවරේජ් විදිහට තොරතුරු අරගෙන තියෙනවා. ඉතින් මේක අපිට බොහොම පහසුවෙන් මැනුවලෙන් කොලයක ලියාගෙන උනත් කරන්න පුළුවන් වැඩක්. ඒ මොකටද එහෙනම් ස්ප්‍රෙඩ්ෂීට්. හොඳයි මෙතන තියෙන ළමයි 10 දෙනෙක්ට තොරතුරු දත්ත තොරතුරු විතරයි. හිතන්න අපිට මේ ඉන්ස්ටිටියුට් එකේ ඉන්න ළමයි 100ක් 200ක් විතර. මේ එතකොට මේ ළමයින්ගේ නම් ටික අපි ඇතුළත් කරලා ඒගොල්ලෝ ස්ටුඩන්ට් නම්බර්ස් ඇතුළත් කරලා එක විෂයන්ට මුල් ලකුණු විෂයන්ට ඒගොල්ලෝ ලබාගත් ලකුණු ඇතුළත් කරාට පස්සේ ටෝටල් එක ගන්න නම් මේ එක ළමයි එක විෂයට ගත්ත ලකුණු එකතු කරන්න ඕනේ. ඇවරේජ් එක ගන්න නම් මුල් ලකුණු ගන්න ඒ විෂයන් ගානෙන් බෙදන්න ඕනේ. ඉතින් ඊළඟ සිලෙක්ට් කෝස් එකට සිලෙක්ට් වෙන්න නම් එයාගේ ඇවරේජ් වැඩි කීයකට වැඩිද නැත්නම් ඒක බලන්න ඕනේ. එතකොට එක ග්‍රේඩ් එකට එක විෂයට අරගෙන තියෙන ග්‍රේඩ් එක බලන්න වෙනම ලකුණු බලන්න ඕනේ. ඉතින් මේක දෙතුන් දෙනෙක් කරන එක පහසු වැඩක්. නමුත් මම 100 දෙනෙක් දාලා ඩේටාස් බැලුවා. ඉතින් මේක ටිකක් අමාරු වැඩක්. නමුත් ස්ප්‍රෙඩ්ෂීට් භාවිත කරලා අපිට බොහොම පහසුවෙන් ෆෝමුලාස් කිහිපයක් බාරකින් මේක ඊටාම සුළු වෙලාවකින් කරගන්න පුළුවන්. ඉතින් මේක බොහොම සරලම අවස්ථාවක්. ඊට අමතරව ගත්තොත් සූත්‍ර ගණනාවක් භාවිත කරන සංකීර්ණ ගණිතමය ගැටලු විසඳන්න පමණ සමානකට මේ Microsoft Excel භාවිත කරන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි අපිට මේ data represent කරන්න ප්‍රස්තාර භාවිත කරන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි මේ විදිහට අපිට data group කරාම අපිට යම් අවස්ථාවකදී අදාළ අවශ්‍ය වෙන data විතර select කරගන්න පුළුවන්. ඉතින් ඒව කරන්නේ කොහොමද කියන එක මේ series එකේ ඊළඟ videos එකෙන් අපි ඔයගොල්ලන්ට කියනවා. අද කතා කරන්න යන්නේ Microsoft Excel spreadsheet එකේ interface එක ගැන. හොඳයි. මෙතන Microsoft Excel 2016 version එකේ interface එක. අපි මේ interface එක ගැන කතා කරද්දී ඔයගොල්ලන්ට කියනවා මගේ mouse pointer එක මෙතන තියෙනවා. ඔයගොල්ලෝ තියෙන save button එකක්, මේ තියෙනවා undo button එකක්. ඉදිරියට ඔයගොල්ලන්ට තියෙන options කීපයක්. මේ options තියෙන bar එකට අපි කියනවා quick access toolbar කියලා. මෙතනදී අපි මේක අපිට customize කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට වෙන මෙතන මේ ඉතලක් තියෙනවා select කරගෙන තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට customize quick access toolbar එකට ඔයගොල්ලන්ට මේ toolbar එකට එකතු කරන්න ඕන options මොනවද කියන එක select කරගන්න පුළුවන්. ඉතින් මේ quick access toolbar එකේ තියෙන වාසිය තමයි දැන් සාමාන්‍යයෙන් අපි spreadsheet එක ඇතුලේ වැඩ කරගෙන යද්දී step by steps save කරනවා සමහර වෙලාවට. මම කලින් steps වලට යන්නේ. ඉතින් තාම පහසුවෙන් මේක සුළු වෙලාවකින් save කරන එක, undo කරන එක, redo කරන එක පහසුවෙන් කරගන්න පුළුවන්. මේ options ටික අපි quick access toolbar එකට අරගෙන තියෙන හින්දා. නැත්නම් අපිට වෙනම ඒ අදාළ option හොය ඉන්න වෙලාවක් ගත කරන්න වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා mouse pointer එක තියෙනවා book 1 Excel කියලා තියෙන ටැබ්. මේකට අපි කියනවා title bar එක කියලා. මෙතන තමයි ඔයගොල්ලෝ මේ document එක save කරන්නේ මොන නමින්ද කියන එක. මේකලා තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මගේ mouse pointer එකේ තියෙන file කියලා දැනගට home insert page layout formulas data review view developer කියලා යම් groups වගේ. මේක කොටසකට අපි කියනවා tab එකක් කියලා. ඔයගොල්ලන්ට Excel open කරගමන් default විදිහට open වෙලා තියෙන්නේ home tab එකකින්. අපිට select කරන insert tab එක, page layout tab එක මේ විදිහට tabs select කරන්න පුළුවන්.
එතකොට ඔයගොල්ලන්ට පේනවා මොකක් හරි ටැබ් එකක් අපි සිලෙක්ට් කරාම පල්ලෙහාම තියෙනවා අපිට එක එක ඔප්ෂන්ස් ගෲප් කරලා. මේ හෝම් ටැබ් එකේ තියෙනවා ක්ලිප්බෝඩ් කියලා ගෲප් එකක්. එතකොට ෆන්ට් කියලා වෙනම ගෲප් එකක් තියෙනවා. ඔප්ෂන්ස් ඇලයින්මන්ට්ස් වෙනම ගෲප් එකක් තියෙනවා. මේ විදිහට හැම ටැබ් එකකටම මේ විදිහට ගෲප්ස් කරලා තියෙනවා විවිධ ඔප්ෂන්ස්. මෙන්න මේ ගෲප් සෙට් එකට අපි කියනවා රිබන් එකක් කියලා. එතකොට මේ ටැබ් එක සිලෙක්ට් කරන අපි කරන්නේ රිබන් එක මාරු කරගන්න එක. ඉතින් ඔයගොල්ලන්ට හිතනවා නම් මේ රිබන් එක මෙහෙම තියෙන එක කරදරයි. එහෙම නැත්නම් අපිට ෂීට් එකට ලැබිලා තියෙන ඉඩ මදි කියලා ඔයගොල්ලන්ට පුළුවන් මෙතන රිබන් එකේ පහළ කෙළවරේ තියෙන ඊතලයේ සිලෙක්ට් කරන මේ කොලැප්ස් කරගන්න. එහෙම නැත්නම් පේන එක නමත් ගන්න. ඉතින් ඔයගොල්ලන්ට ටයිමත් ඕන නම් ටැබ් එකට ගිහම මෙහෙම සිලෙක්ට් කරගත්තම ඔයගොල්ලන්ට එන කොලැප්ස් රිබන් බාර් කියන ඔප්ෂන් එක ඔන්න වෙලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ටික් මාර්ක් එක අයින් කරන්න පුළුවන්. ටික් මාර්ක් එක අයින් කරලා ඔයගොල්ලන්ට ටයිමත් රිබන් එක පේන්න ගන්නවා. ඒ නැත්නම් ඔයගොල්ලන්ට මෙහෙම රිබන් එක කොලැප්ස් කරාට පස්සේ ටැබ් එක සිලෙක්ට් කරාම දාල අවස්ථාවේදී ඔයගොල්ලන්ට රිබන් එක බලා ගන්න පුළුවන්. ආයෙමත් කොහොම හරි ක්ලික් කරාම රිබන් එක නොපේනවා. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් quick access toolbar එක කස්ටමයිස් කරගන්න. එහෙම වගේම quick access toolbar එක මේ රිබන් එකට පල්ලෙහින් තියාගන්න පුළුවන්. දැන් මෙතන තියෙන රිබන් එකට උඩින් ටැබ් එකට උඩින් ඒ වගේ කස්ටමයිස් කරගන්න පුළුවන් රිබන් එක. මේ විදිහට රිබන් එකට මොනවද ඕන කියන එක ඉතින් ඔයාලට වෙනස් කරගන්න පුළුවන්. Google tabs, all tabs ඒ විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් තියෙන මේ popular command සාමාන්‍යයෙන් දාලා commands එකේ options එකට භාවිත කරන්න පුළුවන්. වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට ගත්තොත් ඊට පස්සේ අපි යන sheet එකට ගියාම ඔයගොල්ලන්ට වෙන sheet එකේ ගොඩාක් කොට තියෙනවා. ඉතින් මේක අතරම ගත්තොත් විශාල පරිමාණයේ වගුවක්. ඉතින් අපි මේක කොටුවක් ගත්තම කොටුවකට අපි කියන සෙල් එකක් කියන මෙහෙම සිලෙක්ට් කරාම මේ සෙල් එක ඇක්ටිව් කරා කියලා කියනවා. මෙහෙම සෙල් එක ඇක්ටිව් වුණාට පස්සේ තමයි ඔයගොල්ලන්ට මොකක් හරි data එකක් write කරන්න පුළුවන් ඉන්නේ. එහෙම නැත්නම් සිලෙක්ට් නොකරපු කිසිම කොටුවක කිසිම data එකක් ඔයගොල්ලන්ට write කරන්න බෑ. එතකොට ඔයගොල්ලන්ට පේනවා මේ sheet එකේ උඩම තීරුවේ තියෙනවා ABCD ඒ විදිහට ඉංග්‍රීසි අකුරු වලින් නම් කරලා. එතකොට වම් පැත්තේ තියෙන 1 2 3 4 5 6 ඒ විදිහට ලකුණු කරලා මොනවද මේ තියෙන්නේ. දැන් අපි බලමු. ඔයාලට පේනවා මම මේ දැන් එක සෙල් එකක් සිලෙක්ට් කරලා තියෙන මේ විදිහට අපි පල්ලෙහාට සෙල් ගෲප් එකක් සිලෙක්ට් කරාම වගුවක තියෙන කොලම් එකක්. නැත්නම් අපි සිංහලෙන් කියනවා තීරුවක්. දිසෙනවා. එතකොට මේ තීරුවට දීලා තියෙනවා heading එකක් G කියලා. එතකොට මම සිලෙක්ට් කරලා තියෙන තීරුවට අදාළ heading එක තමයි G කියන්නේ. එතකොට මම මෙතන තව තීරුවක් සිලෙක්ට් කරනවා. එතකොට මේකට දීලා තියෙන heading එක තමයි H කියන්නේ. එතකොට මේ ABCD ඒ විදිහට නම් කරලා තියෙන්නේ column heading. එක් කොලම් එකකට දීලා තියෙන heading එක තමයි මේ නම් කරලා තියෙන්නේ. ඒ වගේම තමයි මේ 1 2 3 4 කියලා නම් කරලා තියෙන්නේ row heading. එක් row එකකට දීලා තියෙන heading එක. උදාහරණයක් විදිහට බලන්න. මම දැන් මේ cell group එකක් select කරනවා. එතකොට ඔයගොල්ලන්ට පේනවා මෙතන ගත්තොත් 3 කියලා ඉලක්කම highlight වෙලා තියෙනවා. ඒකට හේතුව මේ තුන්වෙනි row එකට අදාළ තමයි මම cells select කරලා තියෙන්නේ. ඒ වගේම ඕගොල්ලන්ට දැන් තියෙනවා B C D E F G H I කියන column details ටිකත් highlight වෙලා තියෙනවා. ඒකට හේතුව මම ඒ columns වලට අදාළව cells select කරලා තියෙන හින්දා. ඒකට මම කියනවා ඔයගොල්ලන්ට cell එකක් නම් කරන්න කියලා. cell එකක් නම් කරන standard විදිහ තමයි ඉස්සෙල්ලා අපි නම් කරනවා column heading එක. දැන් මෙතන දිනවා අපි column heading H. ඊට පස්සේ අපි නම් කරනවා row heading එක. මෙතන දිනවා 5. H5 කියන්නේ මේ select කරලා තියෙන cell එකේ නම් කරලා තියෙන විදිහ නම් තමයි H5 කියන්නේ. ඉතින් මේක මෙතන list කරනකොට අපි හිතමු rows 10 columns 10 තියෙන sheet එකක් ගත්තොත් මේ එක column එකක් select කරගෙන මේකේ නම හොයාගන්න ටිකක් අමාරු වැඩක්. මේක ලේසි කරලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා මම මේ විදිහට මොකක් හරි cell එකක් select කරාම cell එකේ නම ලියන ඔන්න මෙතන තියෙන name box එකේ. මේ name box එකේ cell එකේ නම ලියනවා. මේක බොහොම පහසුවෙන් කරගන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන්ට පේනවා තව දෙයක් මම මෙහෙම මේ column heading එක select කරාම මේ විදිහට row heading එක select කරාම ඔයගොල්ලන්ට පේනවා
ඒ කොලම් එකට ඒ රෝ එකට අදාළ සම්පූර්ණ සෙල්ස් ප්‍රමාණයම සිලෙක්ට් වෙනවා. හැබැයි උන්ට පේනවා මෙතන නේම් බොක්ස් එකේදී තියෙන්නේ සිලෙක්ට් වෙන එක සෙල් එක නම විතරයි. ඇක්ටිව් වෙන එක සෙල් එක නම විතරයි මෙතන තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙනවා ඊට දකුණු අතට තියෙන කොටුවක් තියෙනවා. මේකේ තියෙනවා කතරයක් තියෙනවා. ඔයගොල්ලන්ට ටික් මාක් එකක් වෙනවා. මෙතන ඉන්සර්ට් ෆන්ක්ෂන් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් මෙතනදි කරන්නේ අපි මොකක් හරි සෙල් එකක ඩේටා එකක් රයිට් කරාට පස්සේ ඒ ඩේටා එක අපිට සෙල් එකට එන්ටර් කරගෙන එන්ටර් බටන් එක භාවිත කරන්න පුළුවන් ඔපෙන්. මෙතන මේ ටික් එක භාවිත කිරීමෙන් අපිට පුළුවන් එක ඒ ඩේටා එක එන්ටර් කරගන්න. ඒ වගේම කැන්සල් කරගන්න පුළුවන් මේ කටක භාවිත කරලා. එතකොට අපි හිතමු යම් සෙල් එකකට අපි ෆන්ක්ෂන් ඉන්සර්ට් කරගන්න ඕන. ඒක ලේසියෙන් කරගන්න පුළුවන්. මෙන්න මේ ඉන්සර්ට් ෆන්ක්ෂන් කියන ඔප්ෂන් එක තියෙනවා. ඔයගොල්ලන්ට අවශ්‍ය ෆන්ක්ෂන් එක තෝරගන්න පුළුවන්. ඉතින් ඔන්න පේනවා. එතනදී cat ෆන්ක්ෂන් category එක තෝරගන්න පුළුවන්. අපි find date and time ඊට අදාළ ෆන්ක්ෂන්ස් ටික මෙතන සිලෙක්ට් කරන්න. එතකොට මෙතනින් මේ ෆන්ක්ෂන්ස් ටික තෝරගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට වෙනත් ඉදි කීපයක් තියෙනවා මේ ෆන්ක්ෂන්ස් තෝරගන්න කියන්න. ඊළඟට ගත්තොත් වෙන මෙතන මේ හිස්ටීරුවක් දකින්න තියෙනවා. මේකට අපි කියනවා formula by කියලා. එතකොට අපි මේ යම් සෙල් එකක් select කරලා අපි සෙල් එකකින් මොකක් හරි data එකක් එන්ටර් කරද්දී බලන්න පේනවා ඒ data එක එහෙම්මම මේ formula by එකෙත් write වෙනවා. ඒ වගේම අපි යම් සෙල් එකකට data enter කරද්දී ඒ සෙල් එක select කරන formula by එකේ ලියුවත් data එක write කරොත් ඔයගොල්ලන්ට වෙනවා මේ data එක මේ සෙල් එකෙත් එහෙමම right. එතකොට මේක දිග ෆෝමියුලාස් තියද්දි බොහොම වැදගත්. අපිට ඒක පැහැදිලිව බලා ගන්න පුළුවන් වෙන විදිහ බලා ගන්න පුළුවන්. එතකොට ඔයගොල්ලෝ අතත් මේක ඔයාලා හිතමු අපි මේ සෙල් එකට පොඩි ස්ටයිල්ස් කරනවා. වෙනවා සෙල් එක සිලෙක්ට් කරලා දෙන්න අපි ඒක බෝල්ඩ් කරනවා. ක්ලික් කරනවා අන්ඩර්ලයින් කරනවා. එතකොට ටෙක්ස්ට් කලර් එක වෙනස් කරනවා. කලර් ෆිල් කරනවා. සයිස් එක වැඩි කරනවා. එතකොට අපිට මේක ක්ලියර් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේක මම කැන්සල් කරලා රයිට් කරච්ච data අලුතින් data එකක් දානවා IC1 කියලා. එතකොට ඔයගොල්ලන්ට පේනවා මම අර කලින් සෙට් කරපු ස්ටයිල්ස් ටික එහෙම තියෙනවා. මේක කොහොමද නවත්තගන්නේ? ඔයගොල්ලන්ට පේනවා මේ home tab එකේ editing කියන group clear කියලා එකක් තියෙනවා. අපිට clear wall දාගන්න පුළුවන්. select කරලා එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් විදියට select කරාම content එක විතරක් clear කරගන්න පුළුවන්. එතකොට content එක කියන එක write කරන data එක. එහෙම නැත්නම් අපිට data එක තියාගෙන ඒ data එක තියාගෙන format එක කරන්න පුළුවන්. එතකොට අර අපි සිත් එකට formattings ටික වෙනස් වෙනවා. දැන් ඔයගොල්ලෝ හිතන්න ඔයගොල්ලන්ට මේ සෙල් එකේ ප්‍රමාණය මදි කියලා. ඉඩ ප්‍රමාණය මදි. එතකොට ඔයගොල්ලන්ට මේ සෙල් එකේ තියෙන මාතෘකාව මදි, පළල මදි, උස මදි කියලා හිතන්නකො. ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මේ කොලම් එකේ මේ සෙල් එකේ පළල වැඩි කරගන්න අපි යනවා කොලම් heading එකට අදාළ සෙල් එක තියෙන. කොලම් heading එකට ගිහලා කොලම් heading එක ඔයගොල්ලන්ට කියනවා එකකින් වෙන් වෙලා තියෙනවා. ඊළඟට ගෙනිච්චම ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ විදිහේ මේ mouse pointer එක වෙනස් වෙනවා. එතකොට අපි කරන් දෙන්නේ මේක select කරගෙන දකුණට drag කරගෙන යනවා. ඔයාලට ඕන තරම් ඊට ප්‍රමාණයක් ලැබෙන තරම් ඉදිරියට. මේකම අපිට rows වලට කරන්න පුළුවන්. rows වල උස තිකන් අපිට අදාළ row එකට අදාළ row heading එක select කරනවා කියනවා. එතකොට ආට මේ විදිහටම පල්ලෙහාට ගියාම උඩට ලැබෙනවා icon එක. මේක select මේ තීරුව select කරගෙන මේ පල්ලෙහාට ගිහින් මට වෙනවා ඒ උසත් වැඩි වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ පල්ලෙහාට තියෙනවා sheet 1 sheet 8 sheet 2 මේ නම් කරලා මේකට කියන අපි sheet tab එකක් කියලා. එතකොට මේ අපිට අලුත් sheets එකතු කරගන්න පුළුවන් new sheets කියන option එකේ. එතකොට අපි ගත්තොත් එක document එකකට මේ sheets ඔක්කොම ටික save වෙන file එක save කරද්දී sheets ගොඩාක් අපිට භාවිත කරන්න පුළුවන්. ඉතින් අපි කොහොමද ඒක භාවිත කරන අවස්ථාව කොයි වගේද කියන එක බලන්න පුළුවන්. ඉස්සරහට videos වලින් අපි දෙන tutorials වලින්. එතකොට මෙතන තියෙනවා status bar එක.
ඉතින් මේ ටික තමයි Excel ඉන්ටර්ෆේස් එකේ විස්තර ගන්න තියෙන්නේ. එතකොට මේ තියෙන එකකට ඉස්සෙල්ලා තියෙන රිබන් වල තියෙන ඔප්ෂන්ස් කොහොමද ෆන්ක්ෂන් එක භාවිත කරන්නේ, කොහොමද ෆෝමියුලා එකක් භාවිත කරන්නේ, මේ වගේ දේවල් ඉස්සරහට ගෙන ටියුටෝරියල් වලින් ඔන්ට කියලා වෙන්නම්. මේ වීඩියෝ එක මෙතන නවත්තනවා. ඔයගොල්ලෝ බලන්න ස්තුතියි. ඔයගොල්ලෝ යාළුවන්ටත් අපේ channel එක මේ channel එක subscribe කරන්න, මේ වීඩියෝස් එක like කරන්න. ඔයගොල්ලෝ අදහස් පල්ලෙහා තියෙන comment section එකේ comment කරන්න. ඉතින් බොහොම ස්තුතියි ආයෙමත් තවත් මේ වීඩියෝ එක බලුවට. සුබ දවසක්.